වාව් මනා ලස්සන. නෑ බං දෙවඟනක් වගේ ඇස් වහක් කට වහක් නෑ දෙයියනේ. මගේ ඇස් දෙකට අවුල් බං. නෑ ලස්සනයි. ලස්සනයි බං ඒ වුණාට. Thank you බං. කවුද එන්නේ? ටීචර් කෙනෙක්. ටීචර් කෙනෙක්. Thank you miss. Thank you so much miss. ඒකනේ මං කිව්වේ දැක්කද හැරි හැරි බලනවා හලෝ ලස්සනයි නේ. මේ උඹ සංග දෙක ගෙනාවද සංග? ආ මේ දෙක දාගනින් බං නැත්තම් මූණ ඩැමේජ් පටන් වෙනවා. ගත්තේ නෑනේ බං පටන් ගන්නකම්. මේකප් එක දිය වෙනවා. ඔව්. උඹ දන්නවනේ බං ලස්සනම කෙල්ල ගන්නෙ කියලා ඇතිනා දෙවගනට. මම ගියේ නෑ බං. හරිද? ඔව්. ඩාන්සින් මිස් තමයි මේ මනීෂාට එන්න කියන්නේ කියලා මාව මං දැනන් හිටියා ඩාන්සින් මිස් ආව ගන්නවා කියලා හලෝ. කොල්ලෝ බලනවා ඒකයි බං. ගලවපන් ගලවපන් ලස්සන පේන්නේ ගලවපුවාමනේ. මේ ගොඩක් ඕපන් කමක් නෑ නේ. නෑ පිස්සුද බං? අතට විතර. ඈ? මෙහෙම මෙහෙම කාලෙට යන්න එපා බං. ඒකයි සීන් එක. අර මේ මොනවද 51 වත්තේ අක්කගෙන් මේකප් දාගත්තේ වැඩිද බං? නෑ ලස්සනයි බං මං ඒකනේ කිව්වේ. අඩෝ මේ උඹලගේ අම්මගේ ෆෝන් එක ගෙනාවද උඹ? ගෙනාව ගෙනාව අපි දැන් සුපිරියක් දෙමු. ඒ ෆොටෝ ටිකක් ගහපන්කෝ මං ලස්සනට ඉන්නද? හරි පලයන් ලස්සන දහන්. චුට්ටක් කොණ්ඩේ හදාගන්න පේන්නේ චුට්ටක්. ආ එහෙම ලස්සනයි. හරි එහෙම ලස්සනයි. புத்தி மாறியே சத்தம் போடுதே ஓ ஓ நீ தொட்டு பேச கூச்சமாகுதே மூச்சு வாங்குதே காலும் வழி போகலாங்குதே ஓ ஓ ஓ உன்னை பார்த்தா கண்ணு.